ආයිබෝවන් මදර්බෝඩ් විදිෂෝ channel එකට ඔයාලවදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ මහන්න ආධුනික ඔයාලා වෙනුවෙන් මම අරගෙන යන පාඩම් මාලාවේ 3 වෙනි පාඩමත් එක්ක. ඉතින් අද මම ලෑස්ති වෙන්නේ පතුරම් සහිත මෙහුම් කලාව සහ පතුරම් රහිත මෙහුම් කලාව පිළිබඳව ඔයාලව දැනුවත් කරන්න. ඉතින් ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි පතුරම් සහිත මෙහුම් කලාවද පතුරම් රහිත මෙහුම් කලාවද වඩාත් හොඳ. ඒ වගේම ඔයා හුරු වෙන්න ඕනේ මොන ක්‍රමයකටද කියන එක ගොඩක් දෙනෙකුට තියෙන ගැටලුවක්. ඉතින් ඒ නිසා අද මම ලෑස්ති වෙනවා ඒ පිළිබඳව ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න. ඈත අතීතයේ සිට විවිධ මෙහුම් ක්‍රම ලෝකයේ පුරා භාවිතා කළා. හැබැයි අද වන විට ප්‍රධාන ක්‍රම දෙකකට මෙහුම් කලාව අපිට වෙන් කරන්න පුළුවන්. ඉතින් එකක් විදියට පතුරම් සහිත මෙහුම් කලාව, අනිත් ක්‍රමයේ විදියට පතුරම් රහිත මෙහුම් කලාව ආට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි පතුරම් සහිත මෙහුම් කලාවට අපි කියනවා බ්ලොක් සිස්ටම් කියලා. ඒ වගේම පතුරම් රහිතව ඇඳුම් මහන එකට අපි කියනවා ටේලරින් ක්‍රමය කියලා. ඉතින් මේ ක්‍රම දෙකෙන් අපිට එකක් හොඳයි කියලා බාර ගන්න බෑ. ක්‍රම දෙකම හොඳයි. ඔයාට අද මේ වීඩියෝ එකේදී මම බලාපොරොත්තු වෙනවා වීඩියෝ එක අවසානයේදී ඔයා තෝරගන්න අවශ්‍ය වෙනවා ඔයාට හොඳ ක්‍රමය මොකක්ද කියලා. ඉතින් මේකේ තියෙන වාසි අවාසි පිළිබඳ සාකච්ඡා කරාම ඔයාට පුළුවන් ඔයා මොන ක්‍රමයට අනුගත වෙනවද කියලා තීරණය කරගන්න. පතුරම් සහිත මෙහුම් කලාවේදී අපිට අපි ලබා ගන්නා මූලික මිනුම් සංශෝධනය කරමින් අපිට පුළුවන් ඒවා කඩදාසියක් මත හෝ බ්‍රවුන් පේපර් එකක් මත ලකුණු කරන්න. ඉතින් ඒ විදියට ලකුණු කරලා අපිට මූලික පතරම සකස් කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාට ඒ විදියට ඔයාගේ මූලික පතරම සකස් කරගන්න ආකාරය මීට කලින් වීඩියෝ එකකින් අරගෙන අවිල්ලත් තියෙනවා. ඉතින් ඒ වගේම අපිට පුළුවන් මේ පතරම් සහිත මෙහුම් කලාවේදී ඒ විදියට මූලික පතරම මුලින්ම සකස් කරගෙන ඊට පස්සේදී අපි ඩාට් ඉවත් කරලා ඇඳුමක් මහනවා නම් ඒ විදියට ඩාට් ඉවත් කරගන්න. එහෙම නැත්නම් ඒ මූලික පතරම ආධාර කරගෙන වෙනත් නිර්මාණයක් කරගන්නව නම් ඒ වෙනස්කම් කරන සියලු දේවල් නැවතත් අපි සකස් කරගන්නේ මූලික පතරම නැවතත් පේපර් එකක් මත තියලා ඒ පේපර් එකේ වෙනස්කම් ටික සියල්ල සිදු කරගන්නවා. ඉතින් ඒ විදියට මූලික පතරම ආධාර කරගෙන ඔයාට අවශ්‍ය කරන නිර්මාණය බිහි කරගෙන ඔයාට පුළුවන් අවසාන පතරම නැවතත් සකස් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ නිර්මාණය අනුව මූලික පතරම ආධාර කරගෙන ඔයා නැවතත් පතරමක් සකස් කරගන්න. ඉතින් ඒ විදිහට සකස් කරගන්නා පතරම රෙද්ද මත තියලා කපාගෙන ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය කරන නිර්මාණය බිහි කරගන්න. අපි මුලින්ම බලමු පතරම් සහිත මෙහුම් කලාවේ අපිට ලැබෙන වාසි මොනවද කියලා. ඉතින් මුලින්ම කියන්න පුළුවන් අපිට අපි බ්ලොක් එකක් ආධාර කරගෙන තමයි රෙද්ද මත තියලා අඳින්නේ. ඉතින් එතකොට අපි බ්ලොක් එකක් හදා ගන්නව නම් අපි හැම මිම්මක්ම අරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් උදාහරණයක් විදිහට මට ඔයාලට පැහැදිලි කරන්න පුළුවන් අපි සාමාන්‍යයෙන් ටේලරින් ක්‍රමයේදී උරිහිස මිම්ම දෙකෙන් බෙදූ මිම්ම අපේ රැගල් උස ඒ කියන්නේ අත්කට ඇඳ ගන්න අවශ්‍ය කරන උස විදියට පාවිච්චි කරනවා. හැබැයි පතුරම් සහිත මෙහුම් කලාවේදී ඒ විදිහට අපි කරන්නේ නැහැ. කිසිම මිම්මක් ආධාර කරගෙන වෙන මිම්මක් සොයාගන්නේ නැහැ. හැම මිම්මක්ම අපි ලබා ගන්නවා. ඉතින් ඒ විදියට ලබා ගන්න නිසා අපේ ඇඟේ හැඩයටම ඇඳුම මහ ගන්න පුළුවන් හැකියාවක් අපිට ලැබෙනවා. හැබැයි මේ විදියට බලද්දී ඔයාට පතුරම් සහිත මෙහුම් කලාවේ බ්ලොක් එකක් ආධාර කරගෙන ඇඳුමක් නිර්මාණය කරගන්නව නම් ඔයාට ඔයා මහන ඇඳුම මහන පුද්ගලයා ඔයාගේ ළඟ සිටීම අනිවාර්ය වෙනවා. ඉතින් එතකොට ළඟ ඉන්නව නම් පමණයි ඔයාට ඒ විදියට හරියටම එයාගේ හැම මිම්මක්ම අරගෙන ඇඟේ ගානටම හරියටම ඇඳුම නිර්ම කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකට මට ඔයාලට හොඳම උදාහරණයක් විදිහට ලබා දෙන්න පුළුවන් බ්‍රයිඩල් ඇඳුම් කරද්දී අපි අනිවාර්යෙන් ඒ බ්‍රයිඩ් වෙනුවෙන්ම තමයි ඇඳුම නිර්මාණය කරන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවක අපි අනිවාර්යයෙන්ම එයාගේ හැම මිම්මක්ම ලබා ගන්නවා. ඇඟේ හැම මෙෂර්මන්ට් එකක්ම අරගෙන අපිට පුළුවන් බ්ලොක් එකක් හදාගෙන ඒ බ්ලොක් එක අනුව අපිට අවශ්‍ය කරන විලාසිතාව නිර්මාණය කරගෙන අපේ නිර්මාණ කටයුතු කරගන්න. හැබැයි ඔයා ටේලර් ෂොප් එකක් වගේ දාගෙන ඉන්නවනේ එක එක්කෙනාට අවශ්‍ය කරන සියලු මිමි ලබා ගන්න අපහසුයි. අපිට ගන්න වෙන්නේ ප්‍රධාන මිමි ටික පමණයි. ඉතින් ප්‍රධාන මිමි ටික පමණක් අරගෙන කරද්දී අපිට කරන්න වෙන්නේ ටේලරින් ක්‍රමය. ඉතින් ඒක මම ඔයාලට ඉදිරියේදී කියලා දෙන්නම්. ඔයාගේ ව්‍යාපාරය අනුව කොහොමද වීඩියෝ ඉදිරියේදී කියලා දෙන්නම් මොන ක්‍රමය තෝරගන්නවද කියන එක. ඉතින් මේ විදියට කතා කරද්දී ඒ වගේම තමයි ඔන්ලයින් බිස්නස් එකක් කරද්දී. ඉතින් ඔන්ලයින් බිස්නස් එකක් කරද්දීත් ඔයාට මේ විදියට සියලු මිමි ලබා ගන්න බෑ. ඔයාලට සයිස් chart එකකට තමයි ඇඳුම නිර්මාණය කරන්න වෙන්නේ. ඉතින් එතකොටත් අපිට මේ විදියට පතුරම් සහිත මෙහුම් කලාවේදී අපි කරන ක්‍රම ටික කරන්න අපහසුයි. සියලු මිමි අරගෙන බ්ලොක් එකකට හරියටම ඇඟේ ගානටම ලැබෙන නිමාව ලබා ගන්න අපහසුයි. ඉතින් ඒ නිසා පතුරම් සහිත මෙහුම් කලාවේදී මේ විදියට ඔයාලට ඇඟේ හැඩයටම ඇඟේ ගානටම ඇඳුමක් මහ ගන්න පුළුවන් වෙන්නේ
හරියටම මිමි අරගෙන මහ ගන්නවා නම් පමණයි. ඉතින් ඒක ප්‍රධාන වාසියක් විදිහට සලකන්න පුළුවන්. පතරමක් එක්ක ඒ කියන්නේ බ්ලොක් එකක් එක්ක ඇඳුමක් මහනවා නම් ඇඟේ ගානටම හොඳ නිමාවකින් යුතුව ඇඳුමක් මහ ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් ප්‍රධානම වාසියක් විදියට ඔයාලට කියලා දෙන්න පුළුවන් මේක ආධුනිකයට ගොඩාක්ම ප්‍රයෝජනවත් වෙන දෙයක්. ඉතින් ඔයාට මුලින්ම ඔයා කොලයක් මත වාගේ බ්ලොක් එක හදාගන්න නිසා ඔයාට වැරදි සිදුවීමට ඇති ඉඩකඩ ඉතාමත් අඩුයි. මොකද ඔයා මේක කරගන්නේ රෙද්ද මතම නෙමෙයිනේ. ඉතින් එතකොට ඔයා කොලයක් මත කරගන්න නිසා ඔයාට වැරදුනත් කොලය ඉවත් කරලා වෙන කොලයක් ආධාර කරගෙන නැවත කරගන්න පුළුවන්. ඒ වගේම ඊළඟ වාසිය විදියට මට ඔයාලට කියලා දෙන්න පුළුවන් රෙදි අපතේ යාම ඉතාමත් අඩුයි. ඉතින් ඔයා රෙද්ද මතම තියලා කපද්දී රෙදි වැරදෙනවා. ඔයාට ඒ නිර්මාණය වැරදුනොත් රෙද්ද සම්පූර්ණ අපතේ යනවා. ඉතින් ඒ නිසා රෙදි අපතේ යන්නේ නැහැ, වැරදි සිදු වෙන්නේ නැහැ. ආධුනිකයන්ට තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. ඉතින් ආධුනිකයන්ට සහර මම කලින් කිව්වත් වගේ ගොඩාක්ම හොඳ නිමාවකින් යුතුව ඔයාට නිර්මාණයක් කරගන්න අවශ්‍යයි නම් ඒ වගේම ඔයාට මිමි අරගෙන මහන්න පුළුවන් නම් සියලු මිමි ලබා ගන්න පුළුවන් නම් පතරම් සහිත මැහුම් කලාව ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඊළඟට බලමු පතරම් සහිත මැහුම් කලාවේ තියෙන අවාසි මොනවද කියලා. මම මුලින් ඔයාලට කියලා දුන්නේ වාසි. දැන් කියලා දෙන්නම් අවාසි මොනවද කියලා. ඉතින් එක් පුද්ගලයාට අපි එක එක පතරම් සකස් කරන්න වෙනවා. එකම පතරම අපිට හැම පුද්ගලයාටම පාවිච්චි කරන්න බෑ. හරියටම මිමි අරගෙන හරියටම එක් පුද්ගලයා වෙනුවෙන් එක් පතරම් සකස් කරන්න වෙනවා. ඉතින් එතකොට ඔයාට ඔයාගේ ව්‍යාපාරික කටයුත්ත කරගෙන යන අධික කාලයක් වැය වෙනවා. ඒක තමයි ප්‍රධානම අවාසිය විදියට සලකන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට උදාහරණයක් විදියට ඔයාට මැදුමක් මහ ගන්නව නම් ඔයාට පුළුවන් මේ විදියට පතරම් සහිතව වැඩේ කරගන්න ලස්සනට මගේ ගානට කරගන්න පුළුවන්. හැබැයි ඔයා ඊටමත් කාර්යබහුල විදියට ව්‍යාපාරයක් කරගෙන යන කෙනෙක් නම් ඔයාට හරිම අපහසුයි එක පුද්ගලයා අනුව විවිධ විදියේ විවිධ පතරම් සකස් කරන්න ඔයාට සිද්ධ වීම. ඉතින් ඊළඟ අවාසිය විදියට මට ඔයාට පෙන්වන්න පුළුවන් එක නිර්මාණ සඳහා එක් පතරම් ඔයාට සකස් කරන්න වෙනවා. දැන් මම කලින් ඔයාට මුලින්ම අවාසිය විදියට කිව්වේ එක් පුද්ගලයාගේ එක සයිස් අනුව පතරම් සයිස් වෙනස් කරලා සකස් කරගන්න වෙනවා හරියටම මිමි අරගෙන. ඉතින් ඒ වගේම දැන් ඊළඟ අවාසිය වෙන්නේ අපි කරන නිර්මාණය අනුව නිර්මාණයේ ස්වභාවය අනුව ඔයාට පතරමේ ස්වභාවය වෙනස් කරන්න සිදු වෙනවා. ඉතින් ඒක ප්‍රධානම අවාසියක් විදිහට සලකන්න පුළුවන්. ඉතින් පතරම් සහිත මැහුම් කලාව ඔයාට ටේලර් ෂොප් එකක් කරගෙන යන ගොඩාක් කාර්යබහුල කෙනෙකුට අවාසි වුණාට එකම නිර්මාණය ඔයා මාසයක් පුරාවට එහෙම නැත්නම් මාස කීපයක් පුරාවට නිර්මාණය කළ වෙළඳපළට ඉදිරිපත් කරන කෙනෙක් නම් ඔයාට පතරම් සහිත මැහුම් කලාව ඉතාමත් වාසිදායක වෙනවා. මොකද කියනවනම් ඔයාට පුළුවන් එකම බ්ලවුස් එකක් නම් ඔයා මහල වෙළඳපළට ඉදිරිපත් කරන්නේ ඒ බ්ලවුස් එකට අදාළ කරන පතරම සකස් කරගන්න පුළුවන් සයිසස් වලට. ස්මෝල්, මීඩියම්, ලාර්ජ් ඒ විදියට ඔයාට අවශ්‍ය කරන සයිස් වලට සකස් කරගන්න එකම නිර්මාණයට අදාළ කරන පතරම ඒ නිර්මාණය ඊට පස්සේ ඔයාට පුළුවන් බිහි කරගන්න. හැබැයි එක නිර්මාණ බිහි කරන පුද්ගලයෙක් නම් ඔයාට මේ විදියට මේක ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි නැවතත් තවත් දෙයක් තියෙනවා. දැන් අපි ඊළඟ වාසිය විදිහට සලකන්න පුළුවන් තමන්ටම පතරමක් සකස් කරගෙන තිබ්බත් අපි කාලෙන් කාලයට මහත් වෙනවා, කාලෙන් කාලයට කෙට්ටු වෙනවා. ඉතින් ඒ විදිහට අපේ ශරීරයේ වෙනස් වෙන විට පතරම අපි නැවත සකස් කරන්න වෙනවා. ඉතින් ඒක තවත් අවාසියක් විදිහට පතරම් සහිත මැහුම් කලාවේ හඳුන්වා දෙන්න පුළුවන්. ශරීරයේ වෙනස් වීම මත ඔයාලට පතරම නැවතත් සකස් කරන්න සිදු වෙනවා. ඉතින් අන්න ඒ වගේ වාසි සහ අවාසි කියන දෙකම පතරම් සහිත මැහුම් කලාවේ ඒ කියන්නේ බ්ලොක් සිස්ටම් එකේ තියෙනවා. ඒ වගේම මේ විදියට පතරම් සහිත වැඳුමක් මහගනිද්දි හොඳම ඇඟේ ගානට හොඳ නිමාවක් ලැබෙනවා කියලා අපි කියන්නේ හැම මිම්මක්ම අරගෙන ඇඳුමක් මහන නිසානේ. ඉතින් ඔයාට පුළුවන් පතරම් රහිතව මහද්දි වුණත් ඒ කියන්නේ රෙද්දෙම ඇඳලා කපද්දි වුණත් අර සම්මත මිමි වලට යන්නේ නැතිව ඔයාටම කරගන්නව නම් ඔයාට පුළුවන් හැම මිම්මක්ම අරගන්න. හැම මිම්මක්ම අරගෙන රෙද්ද මත ලකුණු කරලා කරගන්න පුළුවන්. ඉතින් එහෙම කරගන්නකොට ඔයාට පුළුවන් හරිම නිමාවෙන් යුතුව පතරම් සහිතව මැහුවත් පතරම් රහිතව මැහුවත් මහගන්න. ඉතින් දැන් අපි බලමු පතරම් රහිත මැහුම් කලාව කියන්නේ මොකක්ද කියලා. පතරම් රහිත මැහුම් කලාවේදී මූලිකව පතරමක් සාදා ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. මෙහිදී අපිට පුළුවන් ටේලරින් චොක් ආධාර කරගනිමින් රෙද්ද මතම පතරම ඇඳ ගන්න.
නමුත් අතහුරු වනතුරු ඔබට අවශ්‍ය නම් මෙම පත්තරම කඩදාසියක් මත සකස් කරගෙන රෙද්ද මත අතුරා කපා ගන්න පුළුවන්. ඉතින් ඒ තුලින් වැරදි සිදුවීමට ඇති ඉඩකඩ ඉතාමත් අවම කරනවා. පතරම් රහිත මෙහුම් කලාවේ ප්‍රධානම වාසිය විදියට අපිට හඳුනා ගන්න පුළුවන් ඉතාම අඩු කාලයකදී ඔයාට ලස්සන ඇඟලුමක් නිෂ්පාදනය කරගන්න පුළුවන් වීම. ඉතින් සාපේක්ෂව පතරම් සහිත සහ රහිත මෙහුම් කලාව දෙක සාපේක්ෂව බැලුවම ඉතාම අඩු කාලයකදී පතරම් රහිත වැඳුමක් මහගනිද්දී ඔයාට කරගන්න පුළුවන්. ඉතින් ඒකට හේතුව විදියට අපිට වෙනම බ්ලොක් හදා ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට රෙද්දෙම ඇඳා ඊට පස්සේ කපා ගත්තා ඉක්මනින්ම මහගන්න පුළුවන්. ඒ වගේම තමයි පතරම් රහිත මෙහුම් කලාවේ තවත් ප්‍රධාන වාසියක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. එකිනෙකට වෙනස් ගනුදෙනුවන් කරුවන් සඳහා ගොඩාක් පතරම් හදා ගන්න වෙනවා පතරම් සහිත මෙහුම් කලාවේදී. ඉතින් මේකෙදී අපිට පුළුවන් වෙන වෙනම මේ විදිහට පතරම් සකස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අදාළ කරන කෙනාගේ මිම්ම අර ගන්න පුළුවන්. අරගෙන ඒක රෙද්ද මත ඇඳලම ඉක්මනින් කපලා මහ ගන්න පුළුවන්. ඒ වගේම තමයි පතරමක් සකස් කරන්න අපිට කාබන් කොළ, ඒ වගේම කඩදාසි, ඒ වගේ දේවල් වලට ගොඩාක් ලොකු පිරිවැයක් දරන්න වෙනවා. ඉතින් මේ විදිහට පතරමක් රහිතව රෙද්ද මතම ඇඳලා කපද්දී ඒ වගේ ලොකු වියදමක් අපිට අවශ්‍ය යන්නේ නැහැ. අපිට අඩු වියදමකින් ඉක්මනින් කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු පතරම් රහිත මෙහුම් කලාවේ තියෙන අවාසි මොනවද කියලා. ප්‍රධානම අවාසිය විදිහට සලකන්න පුළුවන් ඔයාට වැරදි සහ අතපසු වීම සිදුවීම. ඉතින් ඒ විදිහට වරදක් සිදු වුණොත් රෙද්ද මතම සිදුවෙන නිසා ඒක ප්‍රධානම අවාසියක් විදිහට අපිට සලකන්න පුළුවන්. ඒ වගේම පතරම් රහිත වැඳුමක් මහන්න අපි ප්‍රධාන වශයෙන් පෙළඹෙන්නේ මිම්මක් ගන්න බැරි අවස්ථාවක ඔන්ලයින් බිස්නස් එකක් වගේ කරනවා නම් එහෙමත් නැත්නම් ඔයා ඉදාමත් කාර්යබහුල විදිහට ටේලර් ෂොප් එකක් වගේ පවත්වාගෙන යනවනම් පතරම් රහිත වැඳුමක් මහගනිද්දී අපිට ඇතැම් විට මනා නිමාවක් ලබා ගන්න අපහසු වෙනවා. ඉතින් ඒකට හේතුවක් විදියට කියන්න පුළුවන් සමහර වෙලාවකට අපි සියලු මිමි අරගෙනීමකින් තොරව තමයි පතරම් රහිත වැඳුමක් මහගන්නේ. ඉතින් ඒ වගේම ඔයා ඔන්ලයින් බිස්නස් එකක් කරනවා නම් සීමිත මිමි ප්‍රමාණයකට යටත්ව තමයි ඇඳුම මහන්න සිදු වෙන්නේ. ඒ වගේම තමයි තවත් දෙයක් තියෙනවා. ඔයා ඊටමත් කාර්යබහුල විදියට ටේලර් ෂොප් එකක් වගේ කරගෙන යනවා නම් අඩු මිමි ප්‍රමාණයකින් පතරම් රහිතව තමයි ගොඩාක් වෙලාවට මහන්න පෙළඹෙන්නේ. ඒ කියන්නේ බ්ලොක් එකක් හදන්න නැතිව රෙද්ද මැදලා කපලා මහනවා. ඉතින් ඒ වගේ අවස්ථාවක සමහර වෙලාවට මනා නිමාවක් ලබා ගැනීම අපහසු වෙනවා. හැබැයි ඒකට විසඳුමක් විදියට මම ඔයාට ඉදිරිපත් කරන්නම්. ඔයාට පුළුවන් පතරම් සහිත මෙහුම් කලාවේදී අපි සියලු මිමි ලබා ගන්නවා වගේ පතරම් රහිත වැඳුමක් මහද්දීත් ඔයාට පුළුවන් නම් සියලු මිමි ලබාගෙන අර බ්ලොක් එක මත කරන සියලු දේවල් රෙද්ද මත කරලා කරගන්න පුළුවන් නම් හරි නිමාවක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි තවත් ප්‍රධානම අවාසිය විදිහට සලකන්න පුළුවන් ආධුනික කෙනෙක් මේ විදිහට රෙද්ද මතම ඇඳලා කපන්න යෑමෙන් රෙදි අපත යාමක් සිදු වෙන්න පුළුවන්. ඔයාට සිදුවෙන වැරදි නිසා ඒ වගේම අපි සමහන නිර්මාණයන් කරගනිද්දී කොළයක කපලා ඒ කොළය රෙද්ද මත තියලා කපනවට වඩා රෙද්ද මතම ඇඳලා කපද්දි ටිකක් රෙදි වැඩිපුර යන අවස්ථා තියෙනවා. ඉතින් හැම අවස්ථාවකම නෙමෙයි. සමහර අවස්ථාවල ඒ විදිහට රෙදි වැඩිපුර ඔයාට පාවිච්චි කරන්න වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවල අපිට පුළුවන් කොලයක් මත ඇඳගෙන රෙද්ද මත තියලා අඳින්න. ඉතින් අද වීඩියෝ එකේ සාරාංශය මම මේ විදියට කතා කරන්නම්. පතරම් සහිත මෙහුම් කලාවත් පතරම් රහිත මෙහුම් කලාවත් අපි භාවිතා කරන විදිය අනුව අපට අවශ්‍ය වෙන විදිය වෙනස්. ඉතින් අපි කරන නිර්මාණය අනුව අපි කරන ව්‍යාපාරය අනුව අපේ අවස්ථාව අනුව අපට අවශ්‍ය දේ තෝරා ගැනීම අපි විසින්ම තමයි කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම ඉහතදී සාකච්ඡා කරන ලද වාසි අවාසි සැලකිල්ලටගෙන ඔයාට පුළුවන් ඔයාට මොන විදිය ගැලපෙනවද කියලා තීරණය කරගන්න. ඉතින් ඒ වගේම තමයි පෞද්ගලිකව මම නම් ප්‍රිය කරන්නේ පතරම් සහිත මෙහුම් කලාවට වඩා පතරම් රහිත මෙහුම් කලාව. මොකද එදිනෙදා අපි බොහෝ දෙනෙක් කරන්නේ සාමාන්‍යයෙන් ව්‍යාපාරයක් කරගෙන යද්දී ඉක්මනින්ම ඇඳුමක් නිර්මාණය කරගන්න තමයි පෙළඹෙන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවකදී සහ ඊටමත් සරලව පහසුවෙන් ඔයාටම මැහුව වුණත් කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි පතරම් රහිත මෙහුම් කලාව. ඉතින් ඔයාට පුළුවන් පතරම් රහිත මෙහුම් කලාවේ තියෙන අඩුපාඩු හදාගන්න. උදාහරණයක් විදියට අපේ ඇඟේ ගානටම හරියටම ඇඳුමක් මහගන්න අපිට ටේලරින් ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් ඒ ක්‍රමයක් විදියට මට ඔයාලට හඳුන්වා දෙන්න පුළුවන් හරියටම මෙෂර්මන්ට් එක ගන්න. හරියටම මිමි මැනලා ගන්න. ඒ වගේම ඒ මිමි හරියටම බෙදීම් වලට ලක් කරගන්න. ඒ වගේම ඒවාට අවශ්‍ය කරන මෙහුම් වාසි ප්‍රමාණ, බුරුල් ප්‍රමාණ තියන්න. ඒ වගේම තමයි හරිම ප්‍රමාණයට ඔයා ඒ තියාගත්ත මෙහුම් වාසි ප්‍රමාණය යන විදියට මහගන්න හොඳ නිමාවකින් යුතුව.
ඉතින් ඒ විදිහට හරියටම හැමතැනම ඔයාගේ මිමි අරගත්තොතින් ඔයාට පුළුවන් පතුරම් සහිතව ඇඳුමක් මහ ගන්නවා වගේම පතුරම් රහිත වුණත් හරිම ලස්සන නිමාවකින් යුතුව ඇඳුමක් මහ ගන්න. ඉතින් මගේ වීඩියෝස් වලින් මම ඔයාලට වැඩිපුරම අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට පතුරම් රහිතව කොහොමද ඇඳුම් මහ ගන්න කියලා. ඉතින් හරිම නිමාවකින් යුතුව වෙළඳපළට ඉදිරිපත් කරන්න උනත් ලස්සන විදියට ඔයාලට මහන්න පුළුවන් පතුරම් රහිතව. ඒ කියන්නේ ටේලරින් ක්‍රමයට. ඉතින් ඔයාටත් ආරාධනා කරනවා මේ ක්‍රම දෙකම අත්හදා බලන්න. ක්‍රම දෙකම අත්හදා බලලා ඔයාට ගැළපෙන ක්‍රමය තෝරගන්න. පෞද්ගලිකව මම ප්‍රිය කරන්නේ පතරම් රහිත මෙහෙයුම් කලාව. මොකද ඒක ගොඩාක් පහසු නිසා. ඉතින් ආධුනික කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ නිර්මාණය මුලින්ම කොලයක් මත පිටපත් කරගෙන ඒ කොලය ආධාර කරගෙන රෙද්ද මත කපාලා ලස්සනට මහ ගන්න. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එක ඔයාලා ගොඩ දෙනෙකුට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ආධුනික අය විතරක් නෙවෙයි ඇඳුම් මහන්න දන්න කෙනෙකුට උනත් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වේවි. පතරම් සහිත මෙහෙයුම් කලාව සහ රහිත මෙහෙයුම් කලාවේ තියෙන වාසිය අවාසිය හඳුන ගන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයා යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුවා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම අලුත් යාළුවන්ව එකතු කරගන්න වීඩියෝ එක ෂෙයා කරන්නත් කියලා ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම තමයි මුලින්දම මේ පාඩම් මාලාව කරගෙන යන නිසා ඕනම කෙනෙකුට සහභාගී වෙලා මුලින්දම නොමිලේ මෙහෙයුම් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාට වැදගත් වෙන අලුත් ආධුනික වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දාව ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න bell icon එකත් click කරන්න. මම ඉෂු